එන්නේ නේ කස්ටමර් එකක්වත් බය වෙලා. කවුද මේ වල් වීසි? නැත්තම් මේ තොට කිව්ව වෙලාවට කට වහපන් මොන උන් කට ඔබනොත් එක පුකේ හිලේ. Emotional damage. නෑ. කට් කරනවා තියලා අයියෝ. මේ පරක්කු. Ew, what is that? මං නම් මේ ඊයා. කවුද මේ පොල් ගෑණි? වලත්ති ඊයා. පොල් ගෑණි තෝඩියකෝ මූසලයා බලපන් දෙන්නේ කන පැලෙන්න දැනගනි හොඳ මගේ කුණු හarp නොහගෙන හිටපන් ඈ. අම්මට පිස්සු හුත්ති. ඒත් ඔය මොනවා කරන්නද? මරන්න ඇයි? පුළුවන් දෙයක් කරන්න. ඇයි බෑ කියලාද හිතන්නේ කෝ මූසලයා. නෑ බෑ පුළුවන්ද? පාත් නොදකින් විතරක්. මූණ හැටි. චුප් යන්ට. තෝගේ පුක බලපන් කැරකෙනවා. තෝගේ පුක බලපන් කැරකෙනවා. කට වහපිය. වහපියකෝ දැන් පුක කන පුපුරන්න. ඇයි බා? පොඩ්ඩක් ඉන්න ඈ. මේ ඇහෙන්න ගියපන් ඈ කුටු කුටු ගාගෙන නම් එන්න එපා හොඳ. ඇයි බැයිද? වහන්නද? අනේ පොඩි එකා පව් ඉතින් මොනවම කියන්නත් බෑ. මොනවා කරන්නද? ඒ අයියා ගෲප් එකට අනේ අයියේ දෙන්න එපා ඕක මාව කික් කරන්න යන්නේ. බලපන්කෝ බං ටීම් වලට යන්නෙත් එකට ඉන්නෙත් එකට. යා කළුතරලු හලෝ. ඒ ඔයාලා කොහෙද? බෑනි කරා. ඇයි දැන් ඔයාලා කියන මට කට වැඩි කියලා? හා. සානා. ඊයු හලෝ. මේ වැස්සෙම ඊයු 25න් ඉන්නේ 25 මොන හුතු මානයක් මන් දන්නේ නෑ. ඒ මේ මං කුණු හarp කියනවා ගණන් ගන්න එපා. මටද කියන්නේ? දැන් තෝ වස්ස. වලනවා කොහලෝ අපේ අයියා එන්නේ නෑනේ නැත්තම් මට එයත් එක්කවත් ගහන්න. ඌ ගහනවා මාත් එක්ක එක එක මැච් ගහනවා. අනේ මේ කුණු හරප කතා කරන්න එපා අයියේ හොඳ. මොන හුම්මානයක් වෙනවද මන් දන්නේ නෑ කිසි රෙද්දක් තේරෙන්නේ නෑ. දැන් කවුද කිව්වේ යාළුවෝ නෙවෙයි කියලා? අනේ මේ මෝඩ මූසලයාගෙන් මං සමාව ගන්නේ ඇයි? අනේ පව්. මේ තොටිල්ලක දාලා නලවන්න අර කෙනෙක් ආ ගිහිල්ලා. ගෙදර කනවා තෝ තෝ කනවා මරාගෙන කනවා දැන්. තොටිල්ලක දාලා නලවන්න කිව්වා අයියේ මම දැන් එක සැරයක්. හොඳ හා කිරි බෝතලයකුත් අරගෙන ඇවිල්ලා මුඩ පොව්ව පොව්ව බුදි කර Ugh. Brother, ugh. What's that? කරවන්න. ආ තියෙනවා දෙන්නද? අනේ මට මතයි අප්පා. මොන හුම්මානයක් කරනවද මන් දන්නේ නෑ තොපි මෙතෙන් වෙලා ඉඳ දෙන්න. අනේ ඔහොම නෑ ඉතින්. ඒ කණ්ණාඩි දෙක හොයලා දීයන් බං. ඒ කණ්ණාඩි දෙක බං. මං කණ්ණාඩි දෙක නැතුව කොහොම ඉන්නේ බං? මල හත්ති හුත්තයිනේ..